වාසනාවන්ත සුබ අලුත් අවුරුද්දක් කියලා හෙළලෑන්ඩ් YouTube නාලිකාවෙන් ඔබ සැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? මම අද ඔයගොල්ලන්ට ගිෆ්ට් එකක් දෙන්න තීරණය කරා. මේ තියෙන්නේ සතේ කාසි. ලංකාවේ පළවෙනියම රුපියල් භාවිතා වෙනකොට අපි පාවිච්චි කරපු සතේ කාසි. ඉතින් මෙතන කාසි 10ක් තියෙනවා. මේ කාසි 10 මං ඔයගොල්ලෝ වෙනුවෙන් පරිත්‍යාග කරනවා. කවුරු හරි මේ අපේ channel එක subscribe කරලා ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න මේ chat එකට හරි මේ මැසේජ් එකට හරි. ඒතර ඒ හැමෝටම මම 10 දෙනෙක් තෝරලා ඔයගොල්ලන්ගෙන් 10 දෙනෙක් තෝරලා ඒ 10 දෙනාට මේ කාසි 10 ලැබෙන්න සලස්වනවා. හරි. දැන් මං දැක්කා YouTube channel එක දාලා තිබ්බා මේ කාසියක් රුපියල් 10,000ට ගන්නවා එහෙම කියලා. නෑ, මං මේවා නිකන් දෙන්නේ ඇත්තටම. මේ කාසි 10ම ඔයගොල්ලන්ට දෙනවා. මින් ඉදිරියටත් මේකේ සත දෙක, සත පහ, සත දහය. ඒ වගේ කාසි තියෙනවා මං ගාව. මම කාසි වර්ග 10ක් ඔයගොල්ලන්ට නොමිලේ දෙනවා මේ වගේ කාසි 10ක සෙට් එකක් විදිහට හදලා. ඒක අපේ දූ දරුවන් වෙනුවෙන් කරන දෙයක්. ඒක ඇත්තටම මේ මම බලාපොරොත්තු වෙන්නේ මේ දේවල් සංරක්ෂණය වෙන එක, තව කෙනෙක් අතට පත් වෙලා ඒක ආරක්ෂා කරන එක, තව කෙනෙක් දැනුවත් වෙන එක. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. සාර්ථක අවුරුද්දක්, සාර්ථක මාසයක්, නිරෝගිමත් නිදුක් නිරෝගීව හැම දෙයක්ම සාර්ථකව සිද්ධ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන්ගේ ජීවිතේ. එහෙනම් thank you very much.